සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයා ඩයලොග් සිම් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට සුපිරිම ඔෆර් එකක් ගැන. ඉතින් මේ ඔෆර් එකේදී ඔයාට පුළුවන් නොමිලේ 5GB data ලබා ගන්න. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, ඉතින් මේ වැඩේ ඔයාලට කරන්න පුළුවන් වෙන්නේ මීට කලින් ඔයා My Dialog app එකේ රෙජිස්ටර් වෙලා නැති කෙනෙක් නම් විතරයි. ඉතින් ඔයා රෙජිස්ටර් වෙලා නැති කෙනෙක් නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ Play Store එකට ගිහින් සර්ච් බාර් එකේ සර්ච් කරන්න My Dialog කියලා. ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩින්ම තියෙන My Dialog app එක. අන්න ඒක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හරි, ඉතින් ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. හරි, ඉතින් ඕපන් වුණාට පස්සේ මෙන්න මේ විදිහට පර්මිෂන් ඉල්ලුවොත් ඔයාට පුළුවන් ඇලෝ කියන එක දෙන්න. දුන්නට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතනින් ලැන්ග්වේජ් එකක් සිලෙක්ට් කරගන්න එක. ඉතින් මෙතනදී ඔයාට කැමති ලැන්ග්වේජ් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි, ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහායින් තියෙන කන්ටිනියු කියන එක දෙන එක. හරි, ඉතින් ආයෙත් මේ විදිහට පර්මිෂන් ඉල්ලුවොත් ඔයාට පුළුවන් මේවට ඇලෝ දෙන්න. ඉතින් දුන්නට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ඩයලොග් නම්බර් එක මෙතනට ඇඩ් කරගන්න එක. ඉතින් මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහායින් තියෙන කන්ටිනියු කියන එක දෙන එක. දුන්නට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට. මෙතනදී ඔයාගේ ෆෝන් එකට SMS එකක් විදිහට OTP number එකක් එනවා. අන්න ඒක ඔයා හරියටම මෙතනින් ටයිප් කරගන්න ඕනේ. හරි, ඉතින් මේ විදිහට ඔයා ටයිප් කරගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහායින් තියෙන done කියන එක උඩ ටච් කරගන්න එක. හරි, ඉතින් ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින් මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ඩයලොග් සිම් එකට අදාළ ID number එක මෙතනට ඇඩ් කරගන්න එක. ඉතින් මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ පල්ලෙහායින් තියෙන next කියන එක දෙන එක. හරි, ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ පල්ලෙහායින් තියෙන let start කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මේක එහා පැත්තට කරලා මෙතනින් මෙන්න මේ done කියන එක දෙන්න. හරි, ඉතින් ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ඔෆර් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ පල්ලෙහායින් තියෙන කන්ටිනියු කියන එක දෙන්න. හරි යාළුවනේ, ඉතින් මේ ටික හරියට කරගත්තා නම් ඔයාට පුළුවන් My Dialog app එකට රෙජිස්ටර් වෙලා නොමිලේ 5GB ඩේටාත් ලබා ගන්න. හරි යාළුවනේ, ඉතින් මීට කලින් මං වීඩියෝ එකක් කරා ඔයා Airtel SIM එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට තවත් සුපිරි ඔෆර් එකක් ගැන. ඉතින් ඒ වීඩියෝ එක තාම බැලුවේ නැත්නම් ඔයාට පුළුවන් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ඒ වීඩියෝ එකත් බලන්න. හරි යාළුවනේ, ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකටත් ලයික් එකක් දාගෙන තවත් යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න මගේ YouTube channel එකත් subscribe කරලා තියාගන්න.